කන්ද උඩ රට ශුද්ධ භූමියේ මගුල් මඩුවට රැස් වෙලා ඉංගිරිසි කළු වැල්ලා කුරු යට මගේ රට යටපත් කළා. කන්ද උඩ රට ශුද්ධ භූමියේ මගුල් මඩුවට රැස් වෙලා ඉංගිරිසි කළු වැල්ලා කුරු යට මගේ රට යටපත් කළා. උතුම් දළදා හිමි රකින්නට උනුත් කැප වෙන බව කියා ගිවිසුමේ පස් වන වගන්තිය පෙනි පෙනිම වැළලී ගියා. පරසිරිත් ගත් අයට සැලකිලි හෙළ සිරිත් පල්ලට ගියා. එක්ව අත්සන් තබපු අයටත් විපත්තිය තේරුම් ගියා. සුදු කිරීටය කරපු කෙනහිලි කම්වලට හිත දැඩි වුණා. කන්ද පාමුල ඊට එරෙහිව නැගුණු උණුසුම වැඩි වුණා. වෙල්ලස්ස බින් තැන්න තැන තැන වීර දරු කැල රැස් වුණා. නැගුණු රණ බෙර නාද නූසිහ ධජය සුළඟේ ලෙල වුණා. බූටෑවේ රටේ රාළ කිවුලේ ගෙදර මොහොට්ටාල හිමි ඉහගම රතන පාල පෙරමුණ ගත්තයි උදාර. වෙල්ලස්සෙන් නැගුණු ගින්න සැනකින් වැඩ පවත්තන්න. සුද්දා එවපු කැප්පෙටි පොළ නිලමේ හැරුණේ රට රකින්න. සුද්දා එවපු කැප්පෙටි පොළ නිලමේ හැරුණේ රට රකින්න. කැලේ කොලේ ජල දුර්ගෙන් මරු හීසර වැහි වැස්සා ලොව හොල්ලපු සුදු සේනා වෙල්ලස්සෙදි පසු බැස්සා. ගහට විපත ගහම වේය හටනේ රහස් පිට දුන්නා. එක් නැලි ගොඩ මොල්ලි ගොඩලා සුද්දට යලි පණ දුන්නා. සියලු පිරිමි හරකබාන දුටු දුටු තැන වෙඩි තිබ්බා. කෙත් වතු ටික අඩු කොඩු ටික උන් ඇවිදින් ගිනි තිබ්බා. අපිම අපේ සටන එදා ලාභෙට පාවා නොදෙන්න. අපිට හයිය තිබුණා යාළු සුදු තුවක්කු බිම නවන්න. ගියපු නුවණ ආයෙත් බෑ ඇතුන් ලවාවත් අදින්න. අතීතයම ගුරුවරයෙකි හොඳ පාඩම් ඉගෙන ගන්න. ගියපු නුවණ ආයෙත් බෑ ඇතුන් ලවාවත් අදින්න. අතීතයම ගුරුවරයෙකි හොඳ පාඩම් ඉගෙන ගන්න. අතීතයම ගුරුවරයෙකි හොඳ පාඩම් ඉගෙන ගන්න..